Hello hello boys and girls, ඉතින් අද සුපිරිම වීඩියෝ එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. උදේ පාන්දර ගෙනල්ලා තියෙනවා නම් YT band spin කරන වීඩියෝ එකක්. ස්පින් කරන්න කලින් මතක් කරනවා මචල්ලා සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරලා සෙට් වෙන්න හරිද? පර්පල් එකයි රෙඩ් එකයි ග්‍රීන් එකයි තමයි එක්ස්චේන්ජ් ස්ටිකර් එකක් ඇවිල්ලා තියෙන්නේ. කට්ටිය කිව්වා යලෝ එක එනවා බ්ලූ එක එනවා ඇවිල්ලා නෑ ඉතින් හරිද? මං ගාව බලමු ජෙම් 2000 2000 නෙවෙයි 3300ක් තියෙනවා. බලමු YT band එකක් ගන්න යුනිවර්සල් ටෝකන් වලට තමයි ඇවිල්ලා තියෙන්නේ. හරි. මං ඉතින් ට්‍රික් එකක් යූස් කරන්න හදන්නේ. හොඳ කිටක් දාලා කලිසම මර ඒ කැරැට් එකට මාරු වෙන එක කැරිස්මා එක දාන්න කියලා බලන්න. හරිද? අපි බලමු ස්පින් කරලා. අප්පෝ මේ පාර නම් කිසිම ලක් එකක් නෑ වගේ. මොකද මට අර XM8 එකක් ජෙම් 40 අර ටෝකන් වලට ආවා. XM8 එකක්. එන්නේ නෑ බං, ඇයි බං එන්නේ නැත්තේ? බලමු බලමු බලමු. ඔය කෑලි 22ක් දුර තිබ්බා. ජෙම් 300ක් ඉවරයි. මං තාම ඇඳේ ඉන්නේ නැගිට්ටම නෑ. උදේ පාන්දර නැගිට්ටම ෆෝන් එකත් ස්ක්‍රීන් රෙකෝඩ් ඔන් කරගත්තා. ආයෙ කෙලින්ම YouTube video එකට බැස්සේ කෙලින්ම අහන කුඩා කාලේ ටීචර් බැහැලා තියෙන කුඩා කාලේ වීඩියෝ එකක් දාපු නිසා හරිද? අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ දවස්වල වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කවුන්ට් එක 168මයි බං. ෂෝට් වීඩියෝ එකක් දාන්න ටයිම් එක සෙට් වුණේ නෑ මේ දවස්වල. අඩේ නෑනේ බං. ඇයි බං ඒ ගන්න එකත් අයින් කරපු ගමන් නිදිමතයි හොයි වයි ගරේනා දෙන්නකෝ අනේ ඔයා. එකක් දීපන් කෙල්ලෙක් එකක්වත්. ගෝල්ඩ් රොයල් 1000ක් ස්පින් කරා කෙම්මට ඉවෙන්ට් එකට ගියා. එක එක යන්නනේ එක එක. අඩේ අහුලන්නේ නැද්ද එක එක කෑලියක් ආවේ. පොඩි පොඩි කෑලි වදින දෙකේ පහේ කෑලි වැදුනත් අවුලක් නෑ ෂේප් එකක් ගාගත්ත හැකි එක්ස්චේන්ජ් එකෙන්. අඩේ පර්පල් වයිරිය බලහන් කෑලි 250ක් ඕනි බං පර්පල් එක ගන්න. ඇයි බං එච්චර ඒක ලස්සනද බං මෙලෝ රහක් නෑ. ලොන්ත පර්පල් එකක් එවලා තියෙන්නේ මේ පාර නම් YT band එක මෙලෝ රහක් නෑ. මං ගන්න රෙඩි වෙලා හිටියේ බ්ලූ එක හරිද? බ්ලූ එක ඇවිල්ලා නෑ. අවාසනාවන්ත ලෙස. ඒ රික්වෙස්ට් දාන්න එපා සුද්දා. එන්නේ නැද්ද බං ඉතින්? එක එක බලපන්කො යුනිවර්සල් ටෝකන් 300 400ක් තියෙන උන්ට ඉතින් සුපිරි. තියෙන සමහර කම ඔය සුල්තාන් ඇකවුන්ට් තියෙන්නේ ප්‍රයිම් මටේ. ඒ තියෙන ඕක 1000 2000 බං. ඇයි ඒවා නේ ඔක්කොම කවර් කරනවා හදිසියේ කවර් කර කර ඉතින් ලොක් එකට වැදුනොත් එහෙම කෑලි ඔක්කොම ඉතුරු. ගේමින් සඳු එහෙම දැන් ඔක්කොම ගන්නවනේ මේවා ඉවෙන්ට් එකේදී. Grand prize, low prize, second prize අදාළ නෑ ඔක්කොම ටික අරන් දානවා. ආයෙත් අර ට්‍රික් එක කරමු කොට කලිසමක් දාලා. ජෙම් 1800යි කෑලි 126යි. තව කෑලි නම් 80ක් විතර ඕනේ. මට බං එකක් වැදුනා නම් මොකද වෙන්නේ ඊළඟ කෙල්ලගේ හරි. එන්නේ නෑ මෙතන ඔක්කොම හයම දාලා තියෙනවා බං මේකට. එන්නේ නෑ ඒ වුණාට බං. අර වටේ තියෙන හතර හතර අට අටම වැදී වැදී තියෙනවා. අතන හයක් වැදුනා නම් හයෙන් එකක් වැදුනා නම් මොකද වෙන්නේ ඒ බං. අප්පෝ පර්පල් එක නම් මට සෙට් නෑ. ඔයාලට සෙට් නම් යටින් කමෙන්ට් එකක් දාන් යන්න අනිවාර්යෙන්ම. මං නම් සෙට් නෑ. මං පර්පල් එක හැටි බලපන්කො ඔය. ෂි. 161ක් තියෙනවා කෑලි ජෙම් 1200ක් තියෙනවා. ක්ලියර් එල් මොර හරි. ඔයි බං එන්නේ නැද්ද බං? අඩෝ ආයෙ ටික් දානවා ඉතින්. ජෙම් 900 තියෙන්නේ තව ඈ. ආවේ නෑ. අවුලක් නෑ. ටෝකන් තියෙනවා. ටෝකන් තියෙනවා 184. මේකක් කරන් දාමු XM එක ග්‍රෑන්ඩ් ප්‍රයිස්. ආයේ ඩිමෑන්ඩ් ඕන නෑනේ. අම්මෝ බෑ අනේ. ඕ ආයි ඩිමෑන්ඩ් රෙඩ් එක වගේ වැදුනා නම් දැන් අර ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකක් ගන්න තිබ්බා. XM එක මට ආව XM එක යෙලෝ එක. යෙලෝ කියන්නේ ඔරෙන්ජ් කලර් එක. ඒක මොනවද ආම් පෙට්‍රේෂන් ඩබල් ඇත්තේ. ඔව් ආම් පෙට්‍රේෂන් තමයි. ඉවෙන්ට් ස්පින් හිටියෝ නම් ඔහොම කෙන ගොඩක් ගේන්නේ නෑ බං. උන් කොළයක් ගන්නවද රතුවෙක් ගන්නවද කියලා මං මේ කල්පනා කරන්න බං. කොළ රතු කොළ රතු කොළ රතු. කොළෙක් ගන්නවද රතුවෙක් ගන්නවද? අඩේ බං දෙකම ගන්න තිබ්බා. කොළෙක් ගන්නවද රතුවෙක් ගන්නවද? පර්පල් එක දිහා බලන්න එපා යකෝ 250 අනික ඒක කැතයි. කොළ එකද රතු එකද? ඇයි රතු එක ගත්තේ කොළ එක ගන්න එපා කියලා කියාගෙන ආවොත් උඹලා කන පලනවා. බ්‍රෑන්ඩ් අයිකන් මොනවා මොකක් ආ. මට බූයා පාස් එක තියෙනවා ජෙම් 798ක් තියෙනවා නේ. මොකද කරන්නේ? අපි බූයා පාස් එක ස්පින් කරලා ඉමුද? බූයා පාස් එක දාමු නේ. වරෙන්. ලක් එකක් තිබ්බේ නෑ මේකෙත් ලක් එකක් තිබ්බ නැත්තම් තමා ඉතින් ගරීනා ආයෙ මං ටොප් අප් කරන්නේ නෑ මේකෙන් ආවේ නැත්තම් ආයෙ දන්නවනේ බං ඉතින් කට කහනවටද කියන්නේ කියපන්කෝ. ඔහොම කරන් ගියොත් බැන්ඩ් ආ මොකද වෙන්නේ? කාලා කන්නේ ගරීනා. ෂි. ඒ වගේම ටිකට ස්පින් පාරක් දාමු. අනේ වරෙන් වරෙන් තියෙන එකක් හරි වරෙන්. පර්පල් එක වරෙන්. අම්මට හයි චුටි පාර දාන්න බැරි වෙන ඒවා. හයි චුටි. බෑ ඒ ජෙම් 2000 ගෝණක්. මැක්ස් කරන්න කලින් ඒව කරන ඔක්කොම ටික අරන් ඉන්න ඕනේ බං. ඊට පස්සේ අපි දාගන්නවා. ජෙම් 1500 නේ. කොහොමත් මේ මාසේ පවන්න එකක් ගන්න බැරි වෙයි. ඊළඟ මාසේ තියාගෙන ගන්න කොහොම හරි. තව ඔය එකක්. M60 ඇතුවත් ඔව් ඉතින් චූටි චූටි වීඩියෝ නේ බං. ඌවා දැම්මේ නෑ ජෙම් 30 කෑලි වල වැදුනේ. එන්නේ නෑ ජෙම් ඉවර. එහෙනම් කොල්ලෝ අපි කැපෙනවා හරිද? කත්තුවා දාන්න ඕනේ නෑ. අම්මෝ කැපෙනවා බං. ඇති නිදිමතයි. එහෙනම් කොල්ලෝ අපි ගියා. අම්මෝ..